හලෝ යාළුවනේ, සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ සස්සා ටෙක් බ්‍රෝ YouTube channel වලට සාදරයෙන්. ඉතින් අද කියලා දෙන්න යන්නේ අපේ ලංකාවට අලුතෙන් ආපු ටෙමු ඇප් එකේ නිවැරදිව රෙජිස්ටර් වෙන විදිය හා නිවැරදි ඕඩර් එකක් දාගන්නේ කොහොමද කියලා. ඉතින් අපි වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. හරි යාළුවනේ, ඔයගොල්ලෝ මුලින්ම ටෙමු ඇප් එක ඕඩර් කරගෙන ඔයගොල්ලෝ මේ U කියන තැනට ඔයගොල්ලෝ යන්න ඕනේ. U කියන තැන ගියාට පස්සේ ඔයාලට උඩ පේනවා sign in and register කියලා. අන්න ඒක ඔයගොල්ලෝ ක්ලික් කරගන්න. ඊට පස්සේ sign in with another account කියන එක ඔයගොල්ලෝ දෙන්න ඕනේ. ඊට පස්සේ මෙතන තියෙනවා continue with Apple, continue with Google, continue with Facebook or continue with Google දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් මේ ඔයගොල්ලෝ මේල් එක තෝරගන්න. හරි යාළුවනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් කන්ටිනියු කියන එක දෙන්න. හරි. ඊට පස්සේ ඔයගොල්ලන් මොබයිල් නම්බර් එකක් ඇඩ් කරන්න එයි. ඒක අපි ඕඩර් එක දාන තැනින් ඇඩ් කරමු. එතනට ඇඩ් කරන්න යන්න එපා. ඔයගොල්ලෝ මෙතනින් ක්ලෝස් කරලා දාන්න. හරි. හරි යාළුවනේ. අපි දැන් බලමු ඕඩර් එකක් දාන විදිහ. හරි. මම දැන් මේ මෙතන තියෙන රිමෝට් කාර් එකක් මම ඒක ඕපන් කරලා බලන්නම් මොන වගේද කියලා. මට හිතට ඇඩ් මං ඕඩර් එක දාමු. හරි. ඊට පස්සේ අපි add to cart මේක අපිට ඕන විදිය තෝරලා අපි add to cart දෙන්න ඕනේ. ඊට පස්සේ අපි මෙතනින් ක්ලෝස් වෙන්න ඕනේ. හරි. ක්ලෝස් වුණාට පස්සේ ඔයගොල්ලෝ ආයෙත් ඔයගොල්ලෝ යට තියෙන කාට් එකට ගියාට පස්සේ මෙතන තියෙනවා චෙක් අවුට් කියලා. චෙක් අවුට් එකට ගියාට පස්සේ මෙතනින් ඔයගොල්ලෝ ප්‍රොවින්ස් එක, ඩිස්ට්‍රික්ට් එක, සිටි එක තෝරගන්න ඕනි. මම මේ විදියට සාම්පල් ටිකක් දාගන්නම්. මගේ ඇත්තම දේවල් නෙමෙයි, මෙතන ඔයගොල්ලෝ try කරන්න එපා. සිටි එක ඔයගොල්ලෝ කැමති ඔයගොල්ලෝ එක දෙන්න. මම මෙතන කැමති එකක් දෙන්නේ. මං දැනට ඕඩර් දාන්න නැති හින්දා. හරි, මෙතනින් ඔයගොල්ලෝ දෙන්න ඕනේ නෑ. ඊට පස්සේ ඔයගොල්ලෝ ෆස්ට් නේම් එක මෙතනින් ගහගන්න. පස්සේ ඔයගොල්ලෝ දැන් 10 digit number එකක් දෙන්න. හරි යාළුවනේ, ඔයගොල්ලෝ මෙතනින් දැන් සේව් දීලා it is correct නේ දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් ඔයගොල්ලෝ කාඩ් එක තෝරගන්න ඕනි. කාඩ් කියන එක එබුවට පස්සේ ඔයගොල්ලෝ යන්නේ මෙන්න මේ වගේ තැනකට. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් කාඩ් නම්බර් එක ගහලා එක්ස්පයරි ඩේට් එක ගහලා CVV අංක තුනේ කෝඩ් එක ගහන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ සබ්මිට් ඕඩර් කියන එක දෙන්න තියෙන්නේ. සබ්මිට් කියන ඕඩර් එක කියන එක දුන්නාට පස්සේ ඔයගොල්ලෝ ඕඩර් එක කෙලින්ම ප්ලේස් වෙනවා. හරි යාළුවනේ, ඔයගොල්ලෝ මේකෙන් ඉගෙන ගත්තා නම් මගේ YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම like කරලා comment කරලා ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු. ඉතින් ඔයගොල්ලන්ට සුබ දවසක්. අදට ගිහින් එන්න.